Hello everyone. දැන් අපේ WhatsApp group keshatransplant family එක තියෙන අපේ case හිටපු clients ට ප්‍රශ්න අහන්න ඒගොල්ලන්ගේ යාවත් කලිනම් කරන්න. ඉතින් එතන හොඳ ප්‍රශ්න අහනවා දිනපතා. අද ප්‍රශ්නේ අතර මේක client කෙනෙක් අහලා තිබ්බා micropigmentation කියන්නේ මොකක්ද කියලා. Micropigmentation MPG කියන්නේ හැම ඒ කෙස් ගහක් ස්වරූපයට වර්ණවත් කරනවා. ඒ කියන්නේ කෙස් ගහක් වගේ පොඩි තිතක් තියෙනවා. හැමේ ඒකින් වෙන්නේ ඒ හැම වැවෙන දිහාව බලලා හැමේ හිස කෙස්වල වර්ධනය වෙන ඒ අයුරටම හැමේ වර්ණයක් සම්බන්ධ කරනවා ටැටූ කිරීම හා සමාන ක්‍රමයකින්. ටැටූ එක ඇත්තටම වැදෙන්නේ ඩර්මිස් කියලා හැමේ මැද ස්තරයකට. MPG එක වැදෙන්නේ ඊට ඉහළ ස්තරයකට. එපිඩර්මිස් එකේ ඇතුළට වැදෙන්නේ. ඉතින් ක්‍රමවේදයේ අතරම වෙන්නේ අර උගාලා තියෙනකොට කෙස් පිරුණු ස්වභාවයක් එනවා. දැන් සෆයර් තාක්ෂණයෙන් කෙසෙට එවුවොත් විශේෂයෙන් සෆයර් තාක්ෂණ කෙසෙට වුණකොට MPG මයික්‍රෝපිග්මෙන්ටේෂන් අවශ්‍ය නැහැ. මොකද ඒකේ ඝනකමට කෙස් කලඹ ගත හැකියි. හැබැයි සමහර අයට හුඟක්ම තදට කෙස් කලඹ අවශ්‍යයි. ඒකත් එක්කම වෙන තැනකින් කෙස් හිටවලා තියෙනවා නම් ඒක ටිකක් දුරින් තියෙනවා නම් ඔය හිදස් කෙස් අතර හිදස් වහන්න පුළුවන් MPG එකෙන්. හිටවන්නෙම නැතුව MPG එකෙන් අපිට පුළුවන් ඒ හිදස් වහලා ඒ පෙනුම වඩාත් දියුණු කරන්න. ඒකෙන් වෙන්නේ විශේෂයෙන්ම hair transplant එකකින් පස්සේ MPG කරොත් අර හැමයි කෙස් ගහේ අතර තියෙන වර්ණ පාතරය වෙනස් වෙනවා. එතකොට හිදස් පේන්නේ නැතුව යනවා. ඉතින් ඒක අතරම හොඳ ක්‍රමයක්. ඒක හැබැයි කාලයක් ගියට පස්සේ ආයෙත් MPG එක වර්ණවත් කරන්න වෙනවා. බොහෝ විට අවුරුදු 15ක් 20ක් යන්න පුළුවන්. හැබැයි තදාව යනවා නම් ඒ කාලේ කෙටි වෙනවා. ඉතින් ඒක හැබැයි හොඳ තාක්ෂණයක්. අතරම හොඳ තාක්ෂණයක්. ඒ අතුරු ආබාධ විශේෂයෙන් නැහැ. හරියට කරනවා නම් අතුරු ආබාධ නැහැ. හැබැයි එක්ස්පීරියන්ස් තියෙන ක්ලිනික් එකෙන් කරන්න ඕන. දැන් අපේ කේශ ට්‍රාන්ස්ප්ලාන්ට් ආයතනයේ අපිට මයික්‍රෝපිග්මෙන්ටේෂන් කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඒක සම්බන්ධ විස්තර ඕන නම් අමතන්න 076 99 65 660 074 360 0671 මේ හිස් කිස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්